හොඳයි සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඊසි ඉංග්‍රීසි එක එකතු වෙලා ඉන්නවල හැමෝටම අපි කතා කරන්න යන්නේ අපේ 16 වෙනි පාඩම continuous tense. Today we are going to discuss continuous present tense, continuous past tense and continuous future tense. අපේ සමහර දේවල් තියෙනවා අපි නිරන්තරයෙන්ම නොකඩවා කරන දේවල්. ඉතින් ඒ වගේ දේවල් කියන්න අපි භාවිතා කරන්නේ continuous tense එක. ඉතින් අපි බලමු ඉදිරියේදී මේ ගැන කතා කරලා මොකද්ද මේ tense එක කොහොමද මේකෙන් වාක්‍ය හදන්නේ කියලා. අපි යනවා ඊළඟ slide එකට. continuous tense එක ගැන ඉගෙන ගන්නකොට අපි ඉගෙන ගන්න ඕනේ verb plus ing. ඉතින් ක්‍රියාපද වල දැනුවත් ඒ වගේම ක්‍රියාපදයකට ing දානකොට මොකද්ද වෙන්නේ කියලා දැනගන්න ඕනේ continuous tense එකට යන්න කලින්. ඉතින් ක්‍රියාපදයකට ing දැම්මොත් ඒක වෙනවා noun එකක්. එහෙනම් ක්‍රියාපදයක් නාමපදයක් බවට පත් කරන්නේ ඒකට ing දාලා min කියන අදහස තමයි මේ ing කියන එකේ අදහස. ඉතින් ක්‍රියාපදයකට ing දැම්මොත් ඒ ක්‍රියාපදයේ අදහසට min කියන එක එකතු වෙනවා. ඒ වගේම මේ ක්‍රියාපදේ නාමපදයක් බවට පත් වෙනවා. හොඳයි අපි බලමු පළවෙනි උදාහරණය. go කියන එක වා දැනුවත්. go කියන්නේ යනවා. going කියන්නේ go එකට ing එකතු කරොත් going වෙනවා. going කියන එකේ අදහස යමින්. එහෙනම් min කියන දෙයකට අමතරව එකතු වෙලා තියෙනවා go. going කියන එකේ අදහස යමින්. එහෙනම් යමින් කියන එක ක්‍රියාපදයක් නෙමෙයි ඒක නාමපදයක්. do plus ing. do කියන්නේ කරනවා. ඒකට ing එකතු කරොත් doing කරමින්. think කියන්නේ සිතනවා. think එකට ing එකතු කරොත් thinking සිතමින්. help කියන්නේ උදව් කරනවා. ඒකට ing එකතු කරොත් helping උදව් කරමින්. එහෙනම් ඔයා මේකෙදි දැනගන්න ඕන ප්‍රධානම කාරණා දෙකක් තියෙනවා. verb එකට ing එකතු කරොත් ඒ verb එක නාමපදයක් බවට පත් වෙනවා. ඒ වගේම min කියන අදහස ඒකට එකතු වෙනවා. හොඳයි අපි ඊළඟට බලමු continuous tense එකෙන් වාක්‍යයක් හදන ආකාරය. ඉතින් බලන්න මම මේකට දාලා තියෙනවා summary-ක්. subject මුලින්ම subject කියන්නේ කට්රු. ඊට පස්සේ මම දාලා තියෙනවා am is භාවිතා කරනවා වර්තමාන කාලයේ, was අතීත කාලයේ, will be සහ shall be අනාගත කාලයේ. ඉතින් මම දන්නවා මේ ගැන හොඳට දැනුවත්. අපි n plus n නැත්නම් noun plus noun නාමපදයකට නාමපදයක් එකතු වෙලා හැදෙන වාක්‍ය සහ n plus a noun plus adjectives නාමපදයකට නාම විශේෂණ පදයක් එකතු වෙලා හැදෙන වාක්‍ය හදනකොට අපි භාවිතා කරා අපි use කරා මේ am is වර්තමාන කාලයේ, was අතීත කාලයේ, will be සහ shall be අනාගත කාලයේ. ඉතින් මේ ටික අපි පාවිච්චි කරලා තියෙන නිසා මම එකින් එක දාන්න නැතුව මේ තුනම එක summary දැම්මා. ඔයාලට අදහසක් ගන්න අපි මොකද මේ ගැන දැනුවත්. ඊළඟට verb එකට එකතු කරලා තියෙනවා ing. එහෙනම් ක්‍රියාපදයකට ing එකතු කරනවා. verb plus ing. එහෙනම් මෙන්න මේක තමයි අපි මේ මෙතනින්දි භාවිතා කරන්නේ. verb එකට ing දාලා ඊට පස්සේ rest එක ඉතිරි කොටස වාක්‍යයට අදාළ ඉතිරි කොටසක් එකතු කරනවා නම් ඊට පස්සේ අපිට ඒකට එකතු කරගන්න පුළුවන්. ඔයා මේක දැනගන්න ඕනේ. ඊළඟ කාරණාව තමයි මම මුලිනුත් ඔයාලට කියලා දීලා තියෙන මිසා was will be සහ shall be එක අපි භාවිතා කරන්නේ නාමපද සහ adjectives විතරයි. ඉතින් ක්‍රියාපදයකට ing දාපුවාම ඒක නාමපදයක් වෙනවා. ඒ නිසා අපිට ගැටලුවක් නැහැ. ක්‍රියාවක අදහස නෙමෙයි ඉන්නේ නාමපදයක අදහස. ඒ නිසා අපි තාම use කරන්නේ මිසා was will be සහ shall be එක නාමපද පමණයි. අපි බලමු උදාහරණ කිහිපයක්. I am thinking about that. එහෙනම් I සමගින් am වල දැනුවත් thinking about that. about කියන්නේ ගැන, that කියන්නේ ඒක. එහෙනම් about that කියන්නේ ඒ ගැන. I am thinking about that. thinking කියන එකේ අදහස වල දැනුවත් සිතමින්. එහෙනම් මම සිතමින් ඉන්නවා ඒ ගැන. I am thinking about that. මේක ඇවිල්ලා වර්තමාන කාල වාක්‍යයක්. අපි බලමු අතීත කාලයේනොත් වාක්‍යයක්. She was thinking about that. she was thinking about that. එහෙනම් she කියන්නේ ඒකවචන කර්තෘ කෙනෙක්. ඒකවචන කර්තෘන් එක්ක භාවිතා කරන්නේ අපි was අතීත කාලයේදී. එහෙනම් she was thinking about that. ඇය හිතමින් සිටියා ඒ ගැන. අතීත කාල past tense. අපි බලමු අනාගත කාලෙනුත් we will be thinking about that. we will be thinking about that. අපි හිතමින් ඉඳීවි ඒ ගැන. එහෙනම් අපි හිත ඉඳීවි ඒ ගැන නැත්නම් අපි හිතමින් ඉඳීවි ඒ ගැන කියන්න අපි භාවිතා කරනවා අනාගත කාල වාක්‍යයක් we will be thinking about that කියලා. අපිට කැමති නම් we will be වෙනුවට අපිට කියන්න පුළුවන් I සහ we සමග පමණක් භාවිතා කරන උපකාරක පදය තමයි shall be. එහෙනම් we shall be thinking about that කියන්න පුළුවන්. අපි හිතමින් ඉඳීවි ඒ ගැන කියන්නේ. ඉතින් අපි මේ ගැන තව පොඩ්ඩක් වැඩි ඉගෙන ගන්න යනවා ඊළඟ ස්ලයිඩ් එකට. හොඳයි අපි මුලින්ම ඉගෙන ගන්න present tense වර්තමාන කාලය. වර්තමාන කාලයේ යොදා ගන්න උපකාරක ක්‍රියාපද තුන තමයි am is are කියලා කියන්නේ.
am I සමග is singular subject ඒකවචන කර්තෘන් සමග are plural subjects බහුවචන කර්තෘන් සමග. ඉතින් අපි බලමු උදාහරණ කිහිපයක්. I am doing homeworks. මේකේ අදහස doing කියන්නේ කරමින්, homeworks කියන්නේ ගෙදර වැඩ. එහෙනම් මම ගෙදර වැඩ කරමින් ඉන්නේ. මම ගෙදර වැඩ කරමින් ඉන්නේ. ඉතින් ඔයාලට මම අහපව මතක් කරනවා අපිට ඕනම වාක්‍යයක් කියන්න පුළුවන් කියලා තියෙනවා. ඔයාලට රටා හතරකට positive form, positive question form, negative form සහ negative question form. මම ගෙදර වැඩ කරමින් ඉන්නේ positive form, මම ගෙදර වැඩ කරමින් ඉන්නේ positive question form, මම ගෙදර වැඩ කරමින් නෙමෙයි ඉන්නේ negative form, මම ගෙදර වැඩ කරමින් නෙමෙයි ඉන්නේ negative question form. එහෙනම් අපි බලමු එකින් එක. මම ගෙදර වැඩ කරමින් ඉන්නේ am I doing homeworks? මම ගෙදර වැඩ කරමින් නෙමෙයි ඉන්නේ I am not doing homeworks. මම ගෙදර වැඩ කරමින් නෙමෙයි ඉන්නේ am I not doing homeworks. අපි බලමු is එකනොත් උදාහරණයක් අරන් mom is cooking now. අම්මා දැන් උයමින් ඉන්නේ. cooking කියන්නේ උයමින්. එහෙනම් mom is cooking now. අම්මා දැන් උයමින් ඉන්නේ. අම්මා දැන් උයමින් ඉන්නේ is mom cooking now. අම්මා දැන් උයමින් නෙමෙයි ඉන්නේ mom isn't cooking now. නැත්නම් ඔයාලා දැනුවත් is not කියලාත් අපිට භාවිතා කරලා වාක්‍ය කියන්න පුළුවන්. mom is not cooking now. අම්මා දැන් උයමින් නෙමෙයි ඉන්නේ. අම්මා දැන් උයමින් නෙමෙයි ඉන්නේ isn't mom cooking now. නැත්නම් is mom not cooking now. අම්මා දැන් උයමින් නෙමෙයි ඉන්නේ. අපි බලමු ආයකනොත් they are enjoying the environment. environment කියන එක පටන් ගන්න vowel sound එකකින්. ඒ නිසා the කියන්නේ අපි the environment කියලා කියන්නේ. එහෙනම් they are enjoying the environment. ඔවුන් පරිසරයේ විඳිමින් ඉන්නේ. ඔවුන් පරිසරයේ විඳිමින් ඉන්නේ are they enjoying the environment? ඔවුන් පරිසරයේ විඳිමින් නෙමෙයි ඉන්නේ they aren't enjoying the environment. නැත්නම් they are not enjoying the environment. ඔවුන් පරිසරයේ විඳිමින් නෙමෙයි ඉන්නේ aren't they enjoying the environment? නැත්නම් are they not enjoying the environment? ඔවුන් පරිසරයේ විඳිමින් නෙමෙයිද ඉන්නේ. ඉතින් මං හිතනවා වර්තමාන කාලය ගැන යම් අවබෝධයක් ගන්න ඇති. ඉතින් අපි am is සහ was will be සහ shall be ගැන අපි මුලින්ම කතා කරලා තියෙන නිසා මං am is සහ කියන තුනම එක ස්ලයිඩ් එකේ ඔයාලට ඉගෙනනවා. අපි ඉදිරියේදී තව පොඩ්ඩක් මේ ගැන කතා කරමු. අපි යන් ඊළඟ ස්ලයිඩ් එකට ඊළඟ ලෙසන් එක බලන්න. past tense අතීත කාලය. අතීත කාලයේ යොදා ගන්න උපකාරක ක්‍රියාපද දෙක තමයි was were. ඉතින් was යොදා ගන්නවා singular subject සමග, ඒකවචන කර්තෘන් සමග. were භාවිතා කරනවා බහුවචන කර්තෘන් සමග, plural subject සමග. අපි බලමු උදාහරණයක් was එකෙන්. she was scolding him. scolding කියන්නේ බනිමින්. she was scolding him. ඇය ඔහුට බනිමින් සිටියා. නැත්නම් ඇය ඔහුට බනිමින් උන්නා. ඇය ඔහුට බනිමින්ද සිටියේ was she scolding him? ඇය ඔහුට බනිමින් නෙමෙයි සිටියේ she wasn't scolding him. නැත්නම් she was not scolding him. ඇය ඔහුට බනිමින් නෙමෙයිද හිටියේ wasn't she scolding him? නැත්නම් was she not scolding him? she කියන්නේ ඔයාලා දන්නවා singular subject එකක්, ඒක වචන කර්තෘ කෙනෙක්. ඉතින් she එක අපි භාවිතා කරන උපකාරක ක්‍රියාපදේ තමයි අතීත කාලයේ was. අපි බලමු were භාවිතා කරලා උදාහරණයක්. we were cleaning the house. we were cleaning the house. cleaning කියන්නේ පිරිසිදු කරමින්. එහෙනම් we were cleaning the house. අපි ගෙදර පිරිසිදු කරමින් සිටියේ. අපි ගෙදර පිරිසිදු කරමින්ද සිටියේ were we cleaning the house? අපි ගෙදර පිරිසිදු කරමින් නෙමෙයි සිටියේ we weren't cleaning the house. නැත්නම් we were not cleaning the house. අපි ගෙදර පිරිසිදු කරමින් නෙමෙයිද හිටියේ weren't we cleaning the house? නැත්නම් were we not cleaning the house? හොඳයි අපි බලමු තව උදාහරණ කිහිපයක්. I was studying at that time. studying කියන්නේ පාඩම් කරමින් at that time. ඒ වෙලාවේ. එහෙනම් I was studying at that time. මම ඒ වෙලාවේ පාඩම් කරමින් සිටියේ. Channa was going there on yesterday. Channa එහෙ යමින් හිටියේයේ. Channa එහෙ යන ගමන් හිටියේයේ. We were studying in the class. අපි ක්ලාස් එකේ පාඩම් කරමින් හිටියේ. She and me were walking in the park. ඇයයි මමයි පාක් එකේ ඇවිදින ගමන් සිටියේ. ඉතින් අපි යනවා අනාගත කාලය ගැන කතා කරන්නත්. future tense අනාගත කාලය. ඉතින් මේක යොදා ගන්න උපකාරක ක්‍රියාපද දෙක තමයි will be සහ shall be. will be ඕනම කර්තෘ කෙනෙක් එක්ක යොදා ගන්න පුළුවන්. නමුත් shall be යොදා ගන්නේ I සහ we සමග පමණයි. අපි බලමු උදාහරණ කිහිපයක්. you will be playing. ඔයා සෙල්ලම් කර ඉඳීවි. නැත්නම් ඔයා සෙල්ලම් කරමින් ඉඳීවි. ඔයා සෙල්ලම් කරමින් ඉඳීවිද
will you be playing? ඔයා සෙල්ලම් කරමින් ඉන්න එකක් නෑ. You won't be playing. නැත්නම් you will not be playing. ඔයා සෙල්ලම් කරමින් ඉන්න එකක් නැද්ද? Won't you be playing? නැත්නම් will you not be playing? තව උදාහරණයක් අරන් බලමු. They will be speaking English. ඕන් ඉංග්‍රීසි කතා කරමින් ඉඳීවි. ඕන් ඉංග්‍රීසි කතා කරමින් ඉඳීවිද? Will they be speaking English? ඕන් ඉංග්‍රීසි කතා කරමින් ඉන්න එකක් නෑ. They won't be speaking English. නැත්නම් they will not be speaking English. ඕන් ඉංග්‍රීසි කතා කරමින් ඉන්න එකක් නැද්ද? Won't they be speaking English? නැත්නම් will they not be speaking English? අපි shall එකනොත් උදාහරණයක් බලමු. I shall be thinking about her. මම ඇය ගැන හිතමින් ඉඳීවි. We shall be protecting. Protecting කියන්නේ ආරක්ෂා වෙමින්. එහෙනම් අපි ආරක්ෂා වෙමින් ඉඳීවි. Channa will be doing it. Channa එක කරමින් සිටීවි. You will be believing. ඔයා විශ්වාස කරමින් ඉඳීවි. හොඳයි, ඔයා ඉගෙන ගත්ත අනාගත කාලයේ, අතීත කාලයේ සහ වර්තමාන කාලයේ කියන ටෙන්ස් තුනම ගැන. ඉතින් ඔයා ඉදිරියේදී වාක්‍ය හදනකොට මේක ලේසි පාඩමක් නිසා මෙන්න මේ විදිහට ප්‍රැක්ටිස් කරනවා. වර්තමාන කාලයෙන් වාක්‍යයක් හදන්න, අතීත කාලයෙන් වාක්‍යයක් හදන්න, අනාගත කාලයෙන් වාක්‍යයක් හදන්න. ඒ වගේම මතක තියාගන්න මේ හැම වාක්‍යයක්ම අපිට ෆෝ පැටර්න් එකට කියන්න පුළුවන්. positive form, positive question form, negative form, negative question form විදිහට. ඉතින් ඒකත් මතකේ තියාගන්න. ඔයා ඉදිරියේදී මෙන්න මේ විදිහට වාක්‍ය හදන්න try කරන්න. වර්තමාන කාලයෙන් වාක්‍යයක් you are speaking with them. ඔයා යාළුවත් එක්ක කතා කරමින් ඉන්නේ. You were speaking with them. ඔයා යාළුවත් එක්ක කතා කරමින් සිටියේ. You will be speaking with them. ඔයා වුන් එක්ක කතා කර ඉඳීවි. නැත්නම් ඔයා වුන් එක්ක කතා කරමින් ඉඳීවි. I am abandoning my bad habits. ඉතින් abandoning කියන්නේ අතහරිනවා. My bad habits. I was abandoning my bad habits. මම මගේ නරක පුරුදු අතහැරමින් සිටියා. I will be abandoning my bad habits. මම මගේ නරක පුරුදු අතහැරමින් ඉඳීවි. Sean is repairing the computer. Sean පරිගණකය අලුත් වැඩියා කරමින් ඉන්නවා. Sean was repairing the computer. Sean පරිගණකය අලුත් වැඩියා කරමින් සිටියේ. Sean will be repairing the computer. Sean පරිගණකය අලුත් වැඩියා කරමින් ඉඳීවි. ඉතින් මේ විදිහට පුළුවන් තරම් try කරන්න බලන්න වාක්‍ය හදන්න. ඒ වගේම දැනුවත් වෙන්න ඕන කාරණාවක් තමයි මේ හැම එකක්ම අපිට කියන්න පුළුවන් ෆෝ පැටර්න් එකෙන්. ඉතින් ඒකත් උත්සාහ කරන්න පුළුවන් තරම් වාක්‍ය ෆෝ පැටර්න් එකටත් හදන්න. හොඳයි, ඒ වගේම අපි බලමු තව වාක්‍ය කීපයක් කලමේ අරන් මෙන්න මේ විදිහටත් වාක්‍ය හදන්න try කරන්න. අතරින් පතර. ඔහු යමක් කරමින් ඉන්නේ. He is doing something. එහෙනම් යමක් කියන්න අපි කියනවා something. He is doing something. මේක positive form වාක්‍යයක්. He is doing something. ඔහු යමක් කරමින් ඉන්නේ. දෙවෙනි එක මම වැඩට යන ගමන් හිටියේ වෙලාවේ. එහෙනම් මේක අතීත කාල වාක්‍යයක්. I was going to the work at that time. I was going to the work at that time. At that time මේ වෙලාවේ අපේ අම්මා මට බැන ඉඳීවි. මේක අනාගත කාල වාක්‍යයක්. My mom will be scolding me. My mom will be scolding me. අපේ අම්මා මට බැන ඉඳීවි. අපි වා එනකන් බලමින් හිටියේ. We were waiting for you. We were waiting for you. මේක අතීත කාල වාක්‍යයක්. අපි වා එනකන් මග බලමින් උන්නේ. We were waiting for you. තරු හදිස්සි වැඩක් කරන ගමන් ඉන්නේ. මේක වර්තමාන කාලේ වාක්‍යයක්. තරු is doing an urgent work. හදිස්සි වැඩක්. An urgent work. අපි TV බලන ගමන් ඉන්නේ. වර්තමාන කාල වාක්‍යයක්. We were watching TV. ඔයා සෙල්ලම් කර ඉඳීවි. අනාගත කාල වාක්‍යයක්. You will be playing. කසුන් රජයට බැන ඉන්නේ. වර්තමාන කාල වාක්‍යයක්. කසුන් is blaming to the government. blaming කියලාත් කියනවා, බනිමින් කියන අදහස ගන්නවාට කැමති නම් scolding කියන්නත් පුළුවන්. කසුන් is blaming to the government. කසුන් රජයට බැන සිටියේ. ඉතින් මෙන්න මේ විදිහටත් වාක්‍ය හදන්න try කරන්න. ඒ වගේම අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. අපිත් එක්ක එකතු වෙලා ඉන්න දිගටම මේ වීඩියෝ එක ඒ වගේම ඔයාලගේ යාළුවොත් එක්ක share කරන්න.